Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදී මම ඔබට තවත් ඊටාම වැදගත් පාඩමක් අරගෙන ආවා. අද මම කතා කරන්න යන්නේ ඉංග්‍රීසි කතා කරද්දී ලියද්දී ගොඩාක් දෙනෙක් අතින් වන වැරදි කීපයක් නිවැරදි කරගන්න ආකාරය පිළිබඳව පැහැදිලි කරලා දෙන්නයි. විශේෂයෙන්ම mistakes in using prepositions නිපාත පද භාවිතයේදී වන වැරදි කීපයක් නිවැරදි කරගන්න හැටි කියලා දෙන්න යන්නේ. මම මේ වගේ වැරදි බොහෝ දෙනෙක් කරනවා දැකලා තියෙනවා. විශේෂයෙන්ම පාසල් යන දූල පුතාලා විභාගවලදී මේව වරද්දනවා. ඒ විතරක් නෙමේ සමහර වැඩිහිටි අයත් අර අපේ සිංහල භාෂාවෙන් හිතලා ඉංග්‍රීසි කියන්න ගියාම සිංහල විදිහට කියන්න ගිහිල්ලා මේව වරද්ද ගන්නවා. ඉතින් ඒ නිසා මෙතෙන්දී අපි ඉගෙන ගන්නේ අනවශ්‍ය නිපාත පදයේදීමත් අවශ්‍ය තැන්වලට නිපාත පදයේ නොයදීමත් ඒ වගේම වැරදි නිපාත පද භාවිතය පිළිබඳවත් ප්‍රශ්න කීපයක්. මම දෙනවා ඔබට සිංහල වාක්‍යයක්. ඒ වාක්‍යයෙන් අර්ථය ඉංග්‍රීසියෙන් ලියනවා ක්‍රම දෙකකට. එකක් කවුරුත් කරන පොදු වැරද්දක්. දෙවෙනි එක නිවැරදිව ඉංග්‍රීසියෙන් ඒක කියන්නේ කොහොමද කියන එක. බලන්නකො මේ මෙතනම තියෙන එක. වෛද්‍යවරු රෝගියාව ශල්‍ය කර්මයට භාජනය කළෝය. වෛද්‍යවරු රෝගියාව ශල්‍ය කර්මයකට භාජනය කළෝය. ඉතින් සාමාන්‍ය මෙතෙන්දී අපි කියන්නේ මෙහෙ විදිහට the doctors වෛද්‍යවරු ශල්‍ය කර්මයකට භාජනය කළාට කියන operate කියන එකනේ operation එකක් කියන්නේ operated the patient. නමුත් මෙය වැරදි. ඒ අර සිංහල හිතලා කියනවා the doctors වෛද්‍යවරු operated ශල්‍යකර operate කළා the patient රෝගියව. එතන අපි නිපාත පදයක් බොහෝ විට භාවිත කරන්නේ නැහැ ශ්‍රී ලංකාවේ ගොඩක් අය. ඉතින් මේක නිවැරදිව ඉංග්‍රීසියෙන් කියද්දී අනිවාර්යෙන් මෙතෙන්ට නිපාත පදයක් ඕනේ. අන්න ඒව ගැනයි අද කතා කරන්නේ. එතකොට අද අපේ නිපාත පදේ මෙතෙන්ට ගන්නවා the doctors operated on the patient. බැලු බැලමට ඔබට වැරදි වගේ පේන්නේ ඒ දෙවෙනි එක. නමුත් ඉංග්‍රීසි ක්‍රමය ඒකයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේ පාඩමෙන් ඔබට මේ වගේ පොදු වැරදි ගණනාවක් ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙනවා. ඒ නිසා ඔබ මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම channel එක subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලන්න. ඔබට මේ වගේ පොදු වැරදි ගණනාවක් තුලින් ඉංග්‍රීසි භාෂාවේ නිපාත පද භාවිතය ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙනවා. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි අපි බලමු පළවෙනි උදාහරණය. මම ඊයේ ගෙදර ගියා. ගොඩක් අයට කියවෙනවා I went to home yesterday කියලා. I went කියපු ගමන් to end බලනවා. එතකොට I went to home yesterday කියන්න බෑ වැරදි. මන්ද home සහ abroad කියන වචන දෙකට එක්කලා go එක්කලා to යොදන්නේ නැහැ. ඒ නිසා මේකේ නිවැරදි වාක්‍යය මම ඊයේ ගෙදර ගියා කියන්න නම් ඔබ කිව යුත්තේ I went home yesterday කියලායි. එතකොට මම ඊයේ ගෙදර ගියා කියන්න නිවැරදිව අපි කියන්නේ මොකද්ද? I went home yesterday. මම ඊයේ ගෙදර ගියා. I went home yesterday. ඔන්න අපි ඒ වගේ තවත් අවස්ථාවක් ගමු. ඔයා ඇවිල්ලා මට උදව් නොකරන්නේ ඇයි? ඒතර අපිට බොහෝ විට කියවෙනවා ලංකාවේ අය why don't you come and help to me? ගොඩක් දෙනෙකුට අර මට කියන්න to me දාන අය ඉන්නවා කතාවේදී. එහෙනම් why don't you come and help to me කියන්න බෑ. help සමග අපි නිපාත පදේ යොදන්නේ නැහැ සාමාන්‍යයෙන්. එහෙනම් නිවැරදි වාක්‍ය විය යුත්තේ why don't you come and help me? Why don't you come and help me? ඔයා ඇවිල්ලා මට උදව් නොකරන්නේ ඇයි? ඉතින් මින් පස්සේ මතක ඇතුව මේ වැරද්ද කරන්න එපා. help to me කියන්න එපා. Why don't you come and help me? ඇයි ඔයා ඇවිල්ලා මට උදව් නොකරන්නේ? Why don't you come and help to me කියන එකයි එතකොට වැරද්ද. එහෙනම් දෙවෙනි වාක්‍යයයි නිවැරදි එක. ඔයා ඇවිල්ලා මට උදව් නොකරන්නේ ඇයි? Why don't you come and help me? අපි යමු ඊළඟ එකට. පුටුව උඩ හිට ගන්න එපා. මේ බලන්න අපි ගොඩක් දෙනෙක් දන්නවා හිට ගන්නවට stand up කියලා කියන්නේ. දැන් වාඩි වෙලා ඉන්න කෙනෙකුට අපි කියනවා stand up හිට ගන්න. දැන් ඕක මතක තියාගෙන ගොඩක් අය මේ හිට ගන්න එපා මොකක් හරි උඩ කියද්දි මෙහෙම කියනවා. don't stand up on the chair කියලා. stand up කියලා on the chair කියලා කියනවා. එතකොට මෙතෙන්දි සම්පූර්ණ මේ වැරදි. ඒක ඉංග්‍රීසි ක්‍රමය නෙමෙයි. ඒක අර සිලොනිසම්. ඒවා ඉංග්‍රීසි නෙමෙයි සිංග්‍රීසි. don't stand up on the chair වැරදි. මොකද නැගිටිනවට හිට ගන්නවට කියන්නේ stand.
අර වාඩි වෙලා ඉන්න කෙනෙකුට තමයි අපි කියන්නේ ස්ටෑන්ඩ් අප් කියලා. ඉතින් අර ඒක පුරුදු වෙලා මෙහෙම කියන අය ඉන්නවා අපි දැකලා තියෙනවා. ඒකයි මම මේ වගේ පාඩමක් හදලා ඔබට ඉදිරිපත් කරන්නේ. එහෙනම් අපි කියනවා මොකද්ද? Don't stand on the chair. Don't stand on the chair. පුටුව උඩ හිට ගන්න එපා. Don't stand on the chair. stand up හැම කියන්න එපා ඊට පස්සේ. ඊළඟ එක බලමු. මේසෙ උඩ ඉඳ ගන්න එපා. ඒ වගේම ඔබ දන්නවනේ අනිත් එක sit down කියලා කියන්නේ වාඩි වෙන්න කියද්දි හිටගෙන ඉන්න කෙනෙකුට වාඩි වෙන්න කියන්නේ sit down කියලා. ඉතින් මොකක් හරි උඩ වාඩි වෙන්න එපා කියද්දි හැබැයි sit down කියන්න බෑ. මේ බලන්න වැරදියට කියන එක. Don't sit down on the table. වැරදි. Don't sit down on the table කියන්න බෑ. අපි කියන්නේ don't sit on the table. Don't sit on the table. මේසෙ උඩ වාඩි වෙන්න එපා. අපි බලමු ඊළඟ එක. වෛද්‍යවරු රෝගියාව ශල්‍ය කර්මයකට භාජනය කළෝය. අපි අර මුලින්ම කියපු එක. The doctors operated the patient. වැරදි. මෙතෙන්ට නිපාත පදයක් ඕනේ. අර අපේ භාෂාවේ හැටියට මේක දැන් හරි කියලා තේරෙනවා. නමුත් අපි ඒක හරියට කියන්නේ the doctors operated on the patient. The doctors operated on the patient. ඊළඟ එක බලමු. ඔයා පාංගෙඩිය කැපුවේ මොට්ට පිහියකින්ද? ඔයා පාංගෙඩිය කැපුවේ මොට්ට පිහියකින්ද? ඒ කියන්නේ කැපෙන්නේ නැති මොට්ට වෙච්ච එකකට අපි කියනවා බ්ලන්ට් කියලා. එතකොට ඒක කියද්දි මේ වැරදියට කියන අය ඉන්නවා මෙහෙම. Did you cut the loaf of bread by a blunt knife? By a blunt knife කිව්වොත් වැරදි. එතන නිපාත පදයේ වැරදි එකක් පාවිච්චි කරලා තියෙන්නේ. අපි යම් කිසි දෙයක ආධාරයෙන් යමක් කරන බව කියද්දී යොදාගන්නේ with කියන නිපාත පදේ. by කියන එක නෙමෙයි. යමක ආධාරයෙන් යමක් කරන. දැන් මෙතන අපි පිහිය ආධාරයෙන් මේක කපන්නේ. එතකොට අපි අනිවාර්යෙන් කියන්නේ by නෙමෙයි with කියන නිපාත පදේ. එහෙනම් නිවැරදි වාක්‍ය වෙන්න ඕනේ. Did you cut the loaf of bread with a blunt knife? Did you cut the loaf of bread with a blunt knife? එහෙනම් ඔන්න ඒකත් ඔබ තේරුම් ගත්තා. හොඳට මේව බලාගෙන අදින් පස්සේ නිවැරදි එක භාවිත කරන්න උත්සාහ ගන්න. මේ ඊළඟ එක. ඔයා මට මොනවා හරි මිලට ගත්තද? ඔයා මට මොනවා හරි ගත්තද? දැන් ඔයාගේ ගෙදර කෙනෙක් අම්මා හරි තාත්තා හරි සහෝදරයෙක් හරි shopping ගිහිල්ලා ඇද්දි අපි අහනවා ඔයා මට මොනවා හරි ගත්තද? මිලදී ගන්නවට බයිනේ. එතකොට අපි අහනවා මෙහෙම. ඔයා මට මොනවා හරි ගත්තද කියන්න ගොඩක් අය අහනවා මෙහෙම. Did you buy anything to me? අර මට කියද්දි to me දානවා අර සිංහල විදිහට හිතලා. ඒක වැරදි. Did you buy anything to me නෙමේ. Did you buy anything for me? For me ඉංග්‍රීසියේ මට කියද්දි. ඔයා මට මොනවා හරි මිලට ගත්තද? Did you buy anything for me? Did you buy anything for me? කියලා එන්න ඕනේ. ඊළඟ එක බලමු. මම අර බස් එකේ යන්නද? මම අර බස් එකේ යන්නද? ඒතකොට එහෙම ප්‍රශ්නයක් අහද්දී shall I go by that bus? අර බස් එකේ යනකොට ගමන් කරනකොට by කියන නිපාත පදේ දාන්න අපි පුරුදු වෙලා තියෙනවනේ. ඉතින් මේ කොන්ටෙක්ස්ට් එකේදීත් මේ වගේ අවස්ථාවලදී ගොඩක් අය by දානවා. shall I go by that bus? නෑ. ඒ වගේ අවස්ථාවලදී පාවිච්චි කරන්නේ in කියන නිපාත පදය. shall I go in that bus? මම අර බස් එකේ යන්නද? shall I go in that bus කියලායි කියන්නේ. ඔන්න ඒකත් මතක තියාගන්න. දැන් අපි යමු ඊළඟ එකට. ඔබේ පියා සිගරට් සඳහා කොපමණ මුදලක් වැය කරනවද? දැන් කාගේ හරි තාත්තා කෙනෙක් ඉන්නවා කොච්චරවත් වැඩේ සිගරට් බොන එක. ඉතින් අපිට අහන්න වෙනවා මේ ඔයාගේ තාත්තා සිගරට් වලට කොච්චර මුදල් වැය කරනවද? මේ බලන්නකෝ ඒක කියන හැටි. How much does your father spend for cigarettes? අර නිකම් සිගරට් වලට සිගරට් සඳහා කියන්නේ for දානවා ගොඩක් අය. How much does your father spend for cigarettes? ඒක සම්පූර්ණයෙන් වැරදි. මේ spend එක්කලා යෙදෙන විශේෂ නිපාත පදයක් තියෙනවා. එතෙන්දී අපි කියන්නේ නැහැ how much does your father spend for cigarettes කියලා. ඒක සම්පූර්ණ වැරදි. එහෙනම් දැන් හරි වාක්‍යය හිතට ගන්න. spend වලට පස්සේ මොකක් හරි දෙයක් වෙනුවෙන් දෙයකට වියදම් කරනකොට කියන spend on කියන නිපාත පදය. එහෙනම් මේකේ නිවැරදි එක වෙන්න ඕන how much does your father spend on cigarettes? ඔබේ පියා සිගරට් සඳහා කොපමණ මුදලක් වැය කරනවද? How much does your father spend on cigarettes කියලායි කියන්නේ. හොඳයි. අපි යමු ඊළඟ එකට. ඔයා ඕස්ට්‍රේලියා යන්නේ කවදද? ඔයා ඕස්ට්‍රේලියා යන්නේ කවදද? දැන් යනවා කියන්න අපි leave කියන ක්‍රියාපදේ භාවිත කරන අවස්ථාවලදී වෙනවටද මම පෙන්නන්නේ. පිටත් වෙලා යනවාට කියනවා leave කියලා. එතකොට leave සමග බලන්න කොහේ හරි දිහාවක් බලා යනවනම් පිටත් වෙලා යනවනම් අපි මොකද්ද නිවැරදිව යොදන්නේ කියලා බලන්න. When are you leaving to Australia කියන්න බෑ.
when are you leaving to Australia කියලා කියන්න බෑ කොහෙත්ම. ඉංග්‍රීසි භාෂාවෙන් එක කියද්දී යොදා ගන්න නිපාත පදය for. When are you leaving for Australia? When are you leaving for Australia? ඔබ ඕස්ට්‍රේලියා යන්නේ කවදද? ඔන්න ඒකත් හොඳට මතක තියාගන්න. leave එක්කලා to නෙමෙයි දාන්නේ leave for. එහෙනම් නිවැරදි වෙන්න ඕන වාක්‍ය ඔයා ඕස්ට්‍රේලියා යන්නේ කවදද? When are you leaving for Australia? අපි ගමු ඊළඟ එක. ඔයා කා ගැනද කතා කරන්නේ? එහෙම නැත්නම් ඔයා කා ගැනද සඳහන් කරන්නේ? ඔයා කවුරු ගැනද ඔය සඳහන් කරන්නේ? කියලා අහද්දී අපි ගොඩක් වෙලාවට මෙහෙම යොදනවා. Who are you referring? refer කරනවා කියන්නේ යම් කිසි කෙනෙක් හෝ දෙයක් ගැන සඳහන් කරනවටනේ. එතකොට who are you referring කියලා ඇහුවොත් වැරදි. මොකද මේකට ඕන නිපාත පදයක්. අපි කෙනෙකුෙන් අහුවොත් ඔයා ඔය කා ගැනද ඔය සඳහන් කරන්න කියලා අහද්දී අපි අහන්නේ who are you referring to එන්න ඕනේ. එහෙනම් ඔන්න ඒකත් අද ඉගෙන ගන්න. ඔයා කා ගැනද සඳහන් කරන්නේ? Who are you referring to? Who are you referring to? මේ බලන්න ඊළඟ එක. ඔයා ඊයේ රැස්වීමට ගියාද? ඔයා ඊයේ රැස්වීමට ගියාද? අර රැස්වීමකට යනවා කියන්නේ අපි attend කියන වචනේත් පාවිච්චි කරනවානේ. මේ go කියන වචනේ went නොගෙන මේ attend යොදද්දී අපි නිපාත පද භාවිත කිරීම ගැනයි කියලා දෙන්න යන්නේ. Did you attend to the meeting yesterday? බොහෝ අය අතින් වෙන වැරද්දක් තමා attend එක්කලා to දානවා. රැස්වීමට කියන නිසා. එතකොට attend එක්කලා එහෙම යම් තැනකට ගියාම සහභාගී වෙද්දී to දාන්නේ නැහැ. Did you attend to the meeting yesterday? වැරදි. ඔයා ඊයේ රැස්වීමට ගියාද කියලා අහන්නේ එහෙනම් හොඳට මතක තියාගන්න. Did you attend the meeting yesterday? Did you attend the meeting yesterday? ඔන්න හොඳින් මතක තියාගන්න. Did you attend the meeting yesterday? attend වලට පස්සේ to දාන්න එපා මෙවැනි අවස්ථාවකදී. දැන් බලන්න ඊළඟ එක. හැබැයි මෙන්න attend කියන වචනෙම to යෙදෙන අවස්ථාවක්. මෙතෙන්දි සමහර අය මෙහෙම කියනවා. මට මගේ ලෙඩින් ඉන්න අම්මට සාත්තු කරන්නත් තියෙනවා. මට මේ තියෙන වැඩ ඇස්සේ මගේ ලෙඩින් ඉන්න අම්මට සාත්තු කරන්නත් තියෙනවා කියලා කියා ගන්න ඕන වුණොත්. සමහර අය ඔකට on කියන නිපාත පදේ දාලා කියනවා. මෙහෙම. I have to attend on my sick mother too. I මට have to attend attend වෙන්න වෙනවා බලා ගන්න වෙනවා සාත්තු කරන්න වෙනවා on my sick mother to කියන්නේ එයාටත් කියලා කියන්නේ. එතකොට එහෙම on දාන්නේ නැහැ. attend එක්කලා යම් කිසි කෙනෙක් යම් කිසි දෙයකට අපි සම්බන්ධ වෙනවා නම් කියන්නේ attend to කියලා එතන යොදන්න වෙනවා. මෙන්න නිවැරදි වාක්‍යය ඉගෙන ගන්න. I have to attend to my sick mother too. I have to attend to my sick mother too. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදී මම ඔබට ඉගැන්නුවේ නිපාත පදයක් වැරදියට භාවිත කරන අවස්ථා ගැන. ඒ වගේම නිපාත පදයක් අනවශ්‍ය තැන්වල නිපාත පදයේ යෙදීමත් අවශ්‍ය තැන්වලට නොයෙදීම සහ වැරදි නිපාත පදයේ යෙදීම පිළිබඳව අපි අද සාකච්ඡා කළේ. ඉතින් මේ වගේ වැරදි වලින් ඉගෙන ගන්නවා කියන්නේ භාෂාව හොඳටම ඉගෙන ගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් තවත් ඉදිරියේදී මම මේ වගේ අපේ පන්තිවල ළමයි කරන වැරදි තුලින් ඔබට මේ වගේ පාඩම් උගන්වන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් අද පාඩම අවසానයි. ඉතින් මම හිතනවා ඔබ ඔබේ දැනුමට අදත් යමක් එකතු කරගන්න ඇති කියලා. ඊට වටිනා දෙයක්. ඒකම අදත් සමුගන්නට මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම like එකකුත් දාන්න. මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අදට ඔබෙන් සමුගන්නවා ආයෙත් මේ වගේම තවත් වටිනා පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙමින්. Goodbye and good luck.